Gloria's Platter එකට එන ඔයාලා ඔක්කොම ආදරෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එක සිංහලෙන් ඉල්ලපු ඔයාලට මම අද උළුඳු වඩේ හදන හැටි කියලා දෙන්නම්. හැබැයි මම ගත්තේ Gits කියන බ්‍රෑන්ඩ් එකේ මෙදු වඩා කියන පැකට් එක. මේක මම ගත්තේ ඉන්දියන් කඩේකින්. මේ පැකට් එකෙන් උළුඳු වඩේ 45ක් හදන්න පුළුවන් කියනවා. ඉතින් අපි බලමු කොහොමද මේක ලේසියෙන්ම හදන්නේ කියලා. මේ පිටි පැකට් එකේ lentil flour, wheat flour, apple soda ඔක්කොම තියෙනවා. ඉතින් අපිට මේකට එකතු කරන්න තියෙන්නේ හරිම ටික දෙයයි. වතුර මිලිලීටර් 550ක් එකතු කරලා හොඳට කලවම් කරන්න. මම කපාගත්ත චූටියට ලුණු ගෙඩියක්, කරපිංචා, අමු මිරිස්, සුදු ලුණු 5ක්, ඉඟුරු අඟලක විතර. මේ තියෙන්නේ කොත්තමල්ලි කොළ. ඇමරිකාවේ කට්ටිය මේක දන්නේ සිලාන්ත්‍රෝ කියන නමින්. ඔක්කොම හොඳට එකතු කරලා මිනිත්තු 15ක් විතර තියන්න පැත්තකින්. තෙල් ටික රත් වෙද්දී උළුඳු වඩේ හදන්න පටන් ගන්න. කලින් හදපු ඩෝ එකෙන් චුට්ටක් මේ විදියට අරන් බෝලයක ෂේප් එකට මුලදී අරන් ඊළඟට අතින් ෆ්ලැටන් කරන්න. මේ විදියට ඩෝනට් ෂේප් එකට මැදින් හෙලක් හැදුවම හරි. දැන් ඉතින් මේවා බැද ගන්න පුළුවන්. ගොඩාක් එකපාරට බදින්න එපා. බලන්න මේවා සයිස් එක ඩබල් වෙලා එන හැටි.
මිනිත්තු 3ක් විතර බැදලා ගන්න. දෙපැත්තම රන්වන් පාට වෙනකම්. මේක නම් තව චුට්ටක් විතර බදින්න වෙයි වගේ නේද? ඉතින් පැකට් එකේ 45ක් කිව්වට මම හැදුවේ 35යි. ඒව චූටිම උළුඳු වඩේ නෙවෙයි. මින්ට් සම්බෝලේ රෙසිපි ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලන්න. ඔයාලා මගේ channel එකට අලුත් නම් ආයෙත් එන්න. කමෙන්ට්ස් වල ලියන්න සිංහල අප්ලෝඩ් එක හොඳද නැද්ද කියලා. ඔයාලට ගොඩාක් ස්තුතියි ආවට බැලුවට. Bye.